ආයු බොහෝ වේවා. අස්සලාමු අලයිකුම්. සියලු බලාපොරොත්තු ඉටු වන නිදුක් නිරෝගී වාසනාවන්ත සුබම සුබ උදෑසනක් වේවා. යහපත් දවසක් වේවා. අද දවස ඔයාලා කරන කියන වැඩ කටයුතු සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වෙන සුබම සුබ දවසක්, සුවදායක දවසක් වෙන්න කියලා මුළු හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. මැද පෙරදිග සහ යුරෝපයේ රටවල් වල සේවය කරන ආදරණීය ඔයාලා හැමෝටම. අද 2025 අප්‍රේල් මාසේ දෙවෙනි බදාදා. බලමු අදත් මැද පෙරදිග රටක ඉඳලා අද ලංකාවට මුදල් යවනවා නම් ඔයාලට අද වටිනාකම කීයක් ලබා ගන්න පුළුවන්ද කියලා. අද ලංකාවේ මහ බැංකුවේ ඩොලර් එකක ගැනුම් මිල රුපියල් 291.95ක් හැටියටත් විකුණුම් මිල රුපියල් 300.47ක් හැටියටත් අද මැද පෙරදිග ඩොලර් එකක මිල ඉහළ ගිහින් තියෙනවා රුපියල් 296.28ක් දක්වා අද මිල ඉහළ ගිහින් තියෙනවා. ඒ වගේම අද ඩුබායි ඩිරාම් එකක් අල් අන්සාරි එක්ස්චේන්ජ් එකේ රුපියල් 80.45ක් හැටියට මිල සටහන් වෙද්දී අද බහරේන් ඩිනාර් එකක් රුපියල් 783.88ක් හැටියට මිල සටහන් වෙන්නේ බහරේන් වල BFC exchange එකේ. UAE exchange එකේ ජෝර්දාන ඩිනාර් එකක් අද රුපියල් 417.39ක් හැටියට මිල සටහන් වෙලා තියෙනවා. ඒ වගේම SNB exchange එකේ සහ අල් රජියාත් එක්ස්චේන්ජ් එකේ සෞදි රියාල් එකක් රුපියල් 78.44ක් හැටියට තමයි මිල සටහන් වෙන්නේ. පුරුෂෝත්තම් එක්ස්චේන්ජ් එකේ සහ මොඩර්න් එක්ස්චේන්ජ් එකේ අද ඔමාන් රියාල් එකක් රුපියල් 766ක් හැටියට මිල සටහන් වෙලා තියෙනවා අදත්. අද කටාර් රියාල් එකක් අද වැඩිම රේට් එක අල් ජසීරා එක්ස්චේන්ජ් එකෙන් ලංකාවට මුදල් යවනවා නම් රුපියල් 81.15ක් ඔයාලට ලබා ගන්න පුළුවන්. අද කුවේට් ඩිනාර් එකට අදත් වැඩිම රේට් එක අල් සජීල් එකෙන් රුපියල් 958.20ක් ලබා ගන්න පුළුවන්. හැබැයි Google rate එක සටහන් වෙන්නේ රුපියල් 960.79ක් හැටියට. හැබැයි මේ අතරින් ඔයාලට UAE, Al Mulla, Al Nahda, BEC, Al මුසානි, අල් සාමි වගේ එක්ස්චේන්ජ් වලින් ඔයාලට රුපියල් 950 රුපියල් 953ත් අතර මුදලකට අද එක්ස්චේන්ජ් කරගන්න පුළුවන්. අද ලංකාවට මුදල් යවනවා නම් කුවේට් එකේ ඉන්න අයට මේ කියන එක්ස්චේන්ජ් වලින් ලබා ගන්න පුළුවන්. ඒ වගේම යුරෝ එකක් අද රුපියල් 319.71ක් හැටියටත්, සිංගප්පූරු ඩොලර් එකක් රුපියල් 220.30ක් හැටියටත්, ඕස්ට්‍රේලියන් ඩොලර් එකක් රුපියල් 186.02ක් හැටියටත්, මැලේසියන් රින්ගිට් එකක් රුපියල් 66.76ක් හැටියටත්, ඊශ්‍රායල් ෂෙකල් එකක් රුපියල් 80.16ක් හැටියට තමයි අද යුරෝපයේ රටවල් වල මිල වෙනස් වෙලා තියෙන්නේ. අපි බලමු අද රත්තරන් මිල කොහොමද වෙනස් වෙලා තියෙන්නේ කියලා. අද කුවේට් කැරට් 22 ග්‍රෑම් එකක මිල කුවේට් ඩිනාර් 28 ෆිලිප් 560ක් හැටියට සටහන් වෙද්දී කැරට් 24 ග්‍රෑම් එකක් කුවේට් ඩිනාර් 31 ෆිලිප් 150ක් හැටියට අද මිල සටහන් වෙලා තියෙනවා. ඒ වගේම සෞදි කැරට් 22 ග්‍රෑම් එකක මිල සෞදි රියාල් 354ක් හැටියට සටහන් වෙද්දී කැරට් 24 ග්‍රෑම් එකක් සෞදි රියාල් 383ක් හැටියට අද මිල සටහන් වෙලා තියෙනවා. කටාර් කැරට් 22 ග්‍රෑම් එකක මිල කටාර් රියාල් 352ක් හැටියට සටහන් වෙද්දී කැරට් 24 ග්‍රෑම් එකක් කටාර් රියාල් 377.50ක් හැටියට තමයි අද මිල සටහන් වෙන්නේ. ඒ වගේම ඩුබායි කැරට් 22 ග්‍රෑම් එකක මිල ඩුබායි ඩිරාම් 346.50ක් හැටියට සටහන් වෙද්දී කැරට් 24 ග්‍රෑම් එකක් ඩුබායි ඩිරාම් 374ක් දක්වා අද මිල අඩු වෙලා තියෙනවා. ඒ වගේම ඕමාන් කැරට් 22 ග්‍රෑම් එකක මිල ඕමාන් රියාල් 37.15ක් හැටියට මිල වැඩි වෙද්දී ග්‍රෑම් එකක මිල කැරට් 24 ඕමාන් රියාල් 39.70ක් හැටියට තමයි අද මිල සටහන් වෙන්නේ. ඒ වගේම බහරේන් කැරට් 22 ග්‍රෑම් එකක මිල බහරේන් ඩිනාර් 36.10ක් හැටියට අද ඉහළ යද්දී කැරට් 24 මිලදී ගන්නවා නම් ග්‍රෑම් එකක් බහරේන් ඩිනාර් 38.50කට තමයි අද මිලදී ගන්න වෙන්නේ. ඉතින් මේ රත්තරන් මිල සහ එක්ස්චේන්ජ් වලින් ලබා දෙන මිල ගණන් සමහර විට ඔයාලා යන වෙලාව අනුව සහ ඔයාලගේ රටේ තියෙන ඒ වෙළඳසැල් සහ එක්ස්චේන්ජ් අතරින් එක්ස්චේන්ජ් අතරිනුත් මේ මිල ගණන් ඉහළ පහළ යන්න පුළුවන්. ඉතින් ඒ බවත් විශේෂයෙන්ම දැනුවත් වෙන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවන් අතර ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වීඩියෝ එක බලන ඔයා අලුත් කෙනෙක් නම් මේ වෙනකොට අපේ චැනල් එක තවමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මේ දැන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඊට එහා පැත්තෙන් තියෙන නොටිෆිකේෂන් බෙල් එකත් ඕල් දාලා තියාගන්න. අපි මේ වගේ නිවැරදි මිල ගණන් කාටත් කලින් දාපු සැනින් නැරඹීමේ පහසුව සඳහා. ඉතින් හමු වෙමු හෙටත් ආයෙත් මේ වගේ වීඩියෝ එකකින්. එතෙක් ගිහින් එන්නම් ඔයාලා හැමෝටම සුබ දවසක්, ජයග්‍රාහී දවසක් ඔයාලා හැමෝටම. අල්ලා දෙවියන්ගේ පිහිටයි, ජේසු පිහිටයි, හැමෝටම බුදු සරණයි..